අයිබෝවන් ශාෆම් YouTube channel එක බලන Facebook එක බලන හැමෝටම මේ දවස්වල තියෙන්නේ මැච් උන ක්‍රිකට් උන තමයි තියෙන්නේ ඉතින් ඒකත් එක්ක අපි හිතුවා දැන් හැමෝටම ගැළපෙන විදිහ පොඩි වැඩක් කරන්න ඕන කියලා අපි මේ segment එක අරගෙන ඔයාට අරගෙන එන ඔයාට man of the match සාමාන්‍යයෙන් පොඩේ ඉතින් ඒ ගැන අපි දැන් ශායකේ ක්‍රිකට් ගැන කතා කරන්න හොඳම කෙනා අපි මෙතෙන්ද ගෙනල්ලා තිනවා ඒ තමයි ශිවන් Facebook එකේ සර්ච් කරන්නේ ඇගේ නම තියෙන්නේ ශිවන් කියලා දැන් මේ ශිවන් අපි වැඩේ මේ විදිහට පටන් ගමු දැන් ඕස්ට්‍රේලියාවත් එක්ක පර්ත් හිදී ඊයේ තිබ්බ මැච් එක පැරදුනා ඔව් හැබැයි මම හිතන්නේ පරාජය වීමටත් වඩා ඔක සහභාගී වීම තමයි වැදගත් වෙන්නේ. ඔය මොකද්ද දැන් මැච් එක ගැන කොහොමද ඔය අපේ man of the match segment එක ඔය ආරම්භය ගන්න කොහොමද? මේමය ශ්‍රී ලංකා කණ්ඩායම දිනන පරදින එක ඒක ශ්‍රී ලංකා කණ්ඩායම විතර නෙමෙයි ක්‍රිකට් ගහන ඕනම ටීම් එකකට පොදු දෙයක්. හැබැයි ඊයේ දවසේ ශ්‍රී ලංකා කණ්ඩායමටත් ඒක පොදුයිනේ. ඔව් ඒ කියන්නේ ක්‍රීඩාවක සාමාන්‍ය ඉස්කෝලේ යනකොට අපිට උගන්වන දේ තමයි ඕනම දෙයකට සහභාගී වෙන්න ඕනේ. ඒතකොට PUBG ගහන්න වගේ ඒක ස්පෝට් මීට් එකට නෑ නේ ඉස්කෝලේනේ. රයිට්. ඊයේ දවසේ තරඟය ශ්‍රී ලංකා කණ්ඩායම පරාජයට පත් වුණා. හැබැයි ශ්‍රී ලංකා කණ්ඩායමට ඊයේ දවසේ තරඟය දිනන්නට හැකියාවක් තිබුණා. හැබැයි සිදු යම් යම් අඩුපාඩු හින්දා ඊයේ දවසේ ශ්‍රී ලංකා කණ්ඩායමට පරාජයට පත්වන්න සිද්ධ වුණා. හැබැයි ශ්‍රී ලංකා කණ්ඩායම ඊයේ දවසේදී පෙරදුනාට අපිට ඉදිරියට යන්න ඒක බාධාවක් නෙමෙයි. දැන් මේ ඔය ඊයේ ශ්‍රී ලංකා කණ්ඩායම පරාද වෙන්න ටොස් එක බලපෑවද ටොස් එක බලපෑවා කියන්නේ මෙහෙමයි සාමාන්‍යයෙන් කාසිය වාසිය ජයග්‍රහණය කිරීම අතිශයින් වැදගත් ඒ ක්‍රීඩා කරන ක්‍රීඩාංගණයේ පිච් එකේ හැටියට එතකොට ඊයේ දවසේදී ශ්‍රී ලංකා කණ්ඩායම නිකමට හරි කාසිය වාසිය දිනුවා නම් අනිවාර්යෙන්ම අපිට කැමති තීරණයක් ගන්න පුළුවන්නේ දැන් අපි ඊයේ දවසේ කරේ ඔස්ට්‍රේලියා කණ්ඩායම කාසිය වාසිය දෙන්න ඕන් අපිට ආරාධනා කළා මුලින් පන්දුර පහර දෙන්න. ඒක උන්ගේ කැමැත්ත. ඒ කියන්නේ එයාලා දන්නවනේ එයාලගේ රටනේ. එයාලගේ ග්‍රවුන්ඩ් නේ අපේ බෝඩරේ අපේ වයිකී කියලා එයාලා එහෙම මෙහෙම කරා. ඉතින් ඒ සූදානමත් එක්ක ශ්‍රී ලංකා කණ්ඩායමට සිද්ධ වුණා ඉතින් කැමැත්තෙන් හෝ අකමැත්තෙන් මුලින් පන්දුර පහර දෙන්නට ශ්‍රී ලංකා කණ්ඩායම සාමාන්‍යයෙන් ඊයේ දවසේ තරඟේ පටන් ගන්න කලින් වශී අක්‍රම් කියනවා මේ ලකුණු 130ක් 140ක් කියන්නේ ওই පිච් එකේ හොඳ ලකුණු සංඛ්‍යාවක්. ඉතින් 158ක් ගැහුවනේ. ඔව් ගැහුවා. ඒ වුණාට ඒක ඕස්ට්‍රේලියාව ගැහුවනේ. දැන් ඒ අපි ඒකේ කතා බහ ඉස්සරහට මෙයන් මේ අර හයි ගොඩක් ගහපු හාදියා කවුද? ස්ටෝනිස්. මාක්ස් ස්ටෝනිස්. කාසියේ වාසිය අපි ලබා ගත්තා නේද? ඒත් එයා ඔය හයිව හොම ගහයිද ඒක අපිට එහෙම කියන්න බෑනේ කියන්නේ ඒ අවස්ථාව අනුවනේ ක්‍රීඩකයෝ හැසිරෙන්නේ දැන් අපිට කියන්න බෑනේ අද කුසල් 50ක් ගායි වනිදු විකට් 4ක් ගලවයි අපිට එහෙම කියන්න බෑ ක්‍රිකට් කියන්නේ අවිනිශ්චිත ක්‍රීඩාවක් ඉතින් ඒ නිසා එදා දවසේ වැඩියෙන්ම අඩුපාඩු කරන අඩුපාඩු තියෙන කණ්ඩායම තමයි තරඟයක් පරාජයට පත් වෙන්නේ කාසිය වාසිය ඔස්ට්‍රේලියානු කණ්ඩායම ලබා ගත්තා. ඔවුන් අපිට පළමුවෙන් පන්දුවට පහර දෙන්න ආරාධනා කරා. ඉතින් අපේ අය ගියා. පළවෙනි කුසල් සමගින් පැතුම් නිසංකනේ. දැන් පැතුම් ඊයේ දවසේ සෙල්ලම් කරයිද නැද්ද කියලා පොඩි අපිට අවිශ්වාසයක් තිබුණා. එයාගේ ඉන්ජරි එකක් තිබ්බා. හැබැයි ඒ දේවල් ඉන්ජරි එකක් තිබ්බා කකුලේ. ඊට පස්සේ කොහොම හරි පැතුම්ට අවස්ථාවක් ලැබුණා. ඊයේ දවසේදී ආරම්භක පිටිකරුව විදිහට පිටියට පිවිසෙන්න. හැබැයි ඒ සම්බන්ධතාවයේ ලොකු වෙලාවක් තියන්නට මේ ඔස්ට්‍රේලියා පන්දවන්න අවස්ථාව සලසා දුන්නේ කුසල් මෙන්ඩිස් ගේවර තරගේ වීරයා අපි ගලවගත්ත වීරයා කුසල් මෙන්ඩිස් නමුත් කුසල් මෙන්ඩිස්ට ලොකු ලකුණු සංඛ්‍යාවක් රැස් කරන්න අවස්ථාවක් ලැබුණේ හැබැයි පැතුම් යම්තාක් දුරකට ඊයේ දවසේදී ශ්‍රී ලංකා කණ්ඩායමේ වැඩිම ලකුණු ලාභියා වෙමින් ලකුණු 40ක් රැස් කරා දැන් මම චරම දැන් ඔයා වගේ එහෙම මම ක්‍රිකට් ගැන හෝ ක්‍රීඩාව ගැන එහෙම අහලා කුර දන්නේ නැහැ. හැබැයි මම දැක්කේ තමයි අපේ අය ගොඩක් මෙහෙම එන මෙහෙම ගැහුවා උඩ. ඔව් උඩපන්දු වලින් තමයි අපේ කට්ටිය දෙවියන් වලට මේ හසු උනේ. ඒකට මේ ඒ අපේ අයට කියන්නේ ග්‍රවුන්ඩ් එක ලොකුයිද? ග්‍රවුන්ඩ් එකත් ලොකුයි.
ඒුණට මේ ඔස්ට්‍රේලයා කණ්ඩයම ගැහුවන ගැහුවම හයිවනේ තාන්තාකිවේ ගොලන්ගේ හෝම් ග්‍රවන්්ඩල ඒගොල සෙල්ලන් කරන්නේ එතොරේ ඒ ග්‍රවන්්ඩොල හැසිරීම ඒගොලු දන්නවා. අපින ඔතන ආදුනික ඊය දවසේදී මේ ග්‍රවන්් එක හුඟක් බෞන්්ඩලයින් ස්තේන්නේ සෑන ලොකු දුරකේ මීටර් හැත්තෑාවකට එහා වගේ දුරක් තියෙනවා. එතකොට සාමාන්‍යෙන් ඒ මේ මැච්චක බලද්දි දකින්න ඇති අපේ හයේ පහරවල්ගවේ අසලංක අසලංකගේ වේට් එකක් තිබ්බා. අසලංක ගහන පාරක් තම එලියරගේ. ඉට පස්සේ ඔතන පාරක් ගහන්න හිටිය අපේ බානුක රාජපක්ෂත් ගහන පාර වේට් එකට ගහනෝ හයක් ගහන්න පුළුවන්. ඔකල් බලන්න ඇති ඒ දසුන් ගහපු දසුන් දැවීගේ පන්දුවත් ලොකු උඩ පන්දුවා උඩගේ උඩගේ එකැනෙ ෆලට් යන්නේ නැහැ තනි උඩ යන්නේ. එතකොට ඒ අපේ ඇගේ තියෙන වේට් එකත් එක්ක තමයි සමහර පාරවල්ලොල දුර උස තීරණය වෙන්නේ. ඉතින් ස්ටොනිස්ගේ හය පාරවල්ටික දකින්න ඇති මැක්ස්වල්ගේ හය පාරවල්ටික දකින්න ඇති ලොක්කොම් ෆලට් ගැවේ. ඉතින් ඒ වාසිය ඒගොල්ලන්ට තිබ්බා අපේ අයට දැන් අර ගක් හිටර්ස්ලා විදිහයට ප්‍රේඩකයෝ අපේ අඩුයි ශ්‍රඟකණ්ඩෑම හිටර්ස්ලා හරි අඩු හිටස්ලා කියල ගැන පාරක් එලියට ගහන්න පුළුවන් ක්‍රීඩකයෝ. ඉතින් එහෙම මේ වෙනකොට දැන් අපේ ටීම් එකේ ඉන්නේ හරියට බැලුවොත් භානුක රාජපක්ෂයි චරිත් අසලංකයි තමයි. භානුගත් ඉතින් ඒ බානක පේල් වුණා හැබැයි අසලංක පොඩ්ඩක් ගොඩදා ගත්ත වෙන එහෙම කොහමර ගිහිල්ලිවෙල්ල අපි කණ්ඩෑම ලකුණ කිසි 57ක් ලබාගෙන 57ක් එකගුණ ගහන්න තිබේ අපේ විකට් සයක් ගියා. ඉට පස්සේ ඔස්ට්‍රේලයානු කණ්ඩායමාව ඔවුන්ගේ පන්දුවට පහරදීම සහ ශ්‍රී ලංකා කණ්ඩායමේ පන්දු යැවීම කවුද මේ වැඩිම ලකුණු ලබා දුන්න ලකුණ පරදු හසරංග. මම ඊට කලින් දැක්ක මේ එයාගේ බෝලිං ස්ටයිල් එක වෙනස් කරන එකක් ඔය සෝෂල් මීඩියාවල එහෙම මේ මෙන්න මෙහෙම බෝල දාන සීන් ගොඩක් පැත්තෙන් අතගෙන එකක් එයා පුරුදු වුණ. හැබැයි එයා එක මේ තරඟට යස් කරලා තිබුණ නැහැ මන්දන්න හේතුව ඇයිද කියලා. හැබැයි තන ඒ තන තීරුව ඒක මේ වේග පන්දු යවන්නන්නද ඔව් අනිවාර්යම. දැන් ඊයේ පර්ත්වල තිබ්බ පිච්ච එක බවුන්ස් වෙන පිච්ච එකක් තිබ්බේ. ඒ කියන්නේ දඟ කැවෙන්න කලින් පන්දු උඩ එනවා. එතකොට දැන් සාමාන්‍යයෙන් දාන්න එතකොට උඩ එනවද නෑ සාමාන්‍යයෙන් දැන් අපි ඒෂියන් කන්ට්‍රීස් ඒ කියන්නේ ආසියානු රටවල් වල තියෙන තන තීරු බවුන්ස් වෙන්නේ නැහැ ලොකුවට. ඒගොල්ලෝ හුඟක් පිචර්ස් හදන්නේ මේ දඟ පන්දු යවන්නන්ට උචිත විදිහට. හැබැයි සාමාන්‍යයෙන් ඕස්ට්‍රේලියාවල ඉංගලන්ඩ්වල හදන පිච් එකක් බවුන්ස් වෙන්න තමයි ඒගොල්ලෝ පිච් එක හදන්නේ. මොකද ඒගොල්ලන්ගේ වැඩි හරියක් බලාපොරොත්තු තියාගන්නේ ෆේසිලාගේ කියන්නේ ෆාස්ට් බෝලර්ස් ලගින් තමයි ඒගොල්ලෝ වැඩි හරියක් බලාපොරොත්තු තියාගෙන. ඉතින් ඒ නිසා ඊයේ දකින්න ඇති වනිදු බෝල් කරද්දී වනිදුගේ බෝලේ පිච් එකේ වැටුණාම හරි ඉක්මනට උඩ එනවා. සහ එක්කෝ මැක්ස්වෙල් ගහපු හයට එක හොඳට බලන්න වනිදුට තමයි මැක්සල් වැඩිපුරම ගැහුවේ. එතකොට හයක ගහන්නේ බෝලි නිකම් පිත්තටම අරගෙන ගහන්නේ එයා. ඒකැන් එතකොට දැන් අර සාමාන්‍යෙන් උඩට ඉලිප්පෙන ප්‍රමාණය හරි වැඩි පන්දුව. එතකොට ඒ නිසා සාමාන්‍යෙන් අපේ රටවල් වල අය ටිකක් පාත්‍රලා තමයි බැස්මල්ලා ක්‍රීඩා කරන්නේ. හැබැයි ඊය බාන්න ඔස්ට්‍රේලියාව ඉංගලන්ඩ් වගේ රටවල් වල අය පොඩ්ඩක් ඉස්සෙලා ඉන්නේ වැට්ටකට එක්ක. මම දැක්ක අර අය ගොඩක් ගහපු කවුද එහාද මට ස්ටොනිස් හැම වෙලේම මෙහෙම ජිම් ගිහිල්ලා වගේ එහෙම ඒ ඉන්නේ. ඒගොල්ලෝ දන්නවා බෝලේ උඩට එනවා කියලා. අසාධාරණයි හැබැයි නේ යාලා එහෙම ඒ කට්ටියට ගැලපෙන විදිහට ග්‍රවුන්ඩ් හදලා තියෙනක අපි එහෙම. ඒක අසාධාරණයි කියන්නේ මෙහෙමයි සාමාන්‍යයෙන් දැන් අපේ රටේ වර්ල්ඩ් කප් එක තිබ්බනම් අපි හදන්නෙත් අපේ වනිදුට එතකොට දරංජයට මහිෂ් තීක්ෂණට ඉස්සර සෙල්ලං කරනකොට මුරලිට ඒ ගැලපෙන විදිහට තමයි අපි පිච් සදාගන්නේ. ඉන්දියාවේ සෙල්ලං කරද්දී අශ්වින් ටෝන් විදිහට තමයි ඒගොල්ලෝ එක හදාගත්තේ. වෙනස්කම් කරනවා නේ කියන්නේ වෙනස්කම් කරන එක හොඳයිද එහෙම කරන්නේ? ඒක හොඳයි නරකයි කියලා නැහැ. ඉතින් අර යාලා ආගන්තුක සත්කාර දෙනවා කියලා අපි බලාපොරොත්තු වෙන්නේ ඔහොම සත්කාර කරයි කියලා. ඊයේ හොඳටම තිබ්බයි. ඊයේ හොඳටම සත්කාර කරා. ඒ කියන්නේ දැන් යාලා අපිට කියලා තියෙන බෝට්ටුවෙන්වත් එහෙන්නපා කියලා. අපි දැන් යන්නෙත් නැහනේ. ඉතින් අපි ක්‍රිකට් ටීම් එකක් විදිහට ප්ලේන් එකේ ගියපහම මං හිතන්නේ ඔහොම සලකන එක නෑ. මෙහෙමයි ඊයේ දවසේ ඕස්ට්‍රේලියා කණ්ඩායම තරඟේ පැරදුනා නම් ඕස්ට්‍රේලියා කණ්ඩායම බෝට්ටුවට ගෙදර. දැන් යාලට මේ දැන් ඒගොල්ලන් chance එකක් තියෙනවා. chance එකක් තියෙනවා. දැන් අද තියෙනවනේ අපිට chance එක දැන් කොහමද? තියෙනවා. අපිට තාමත් තියෙනවා අපේ දලවේගේ
හොඳ මට්ටමක තියෙන අපි ප්‍රසාද ලකුණු සටහනේ 3 වෙනි තැනට ඉන්නේ ඕස්ට්‍රේලියාව ඉන්නේ අපිට 5 4 වෙනි තැනට පළමු තැන ඉන්නේ නවසීලන්තය දෙවෙනි තැන ඉන්නේ එංගලන්තය දැන් අද පැවැත්වෙනවා අයර්ලන්තය සහ එංගලන්තය අතර තරගයක් මේ මොහොතේදී අපි මේ වැඩේ කරන අවස්ථාවේදී මේ තරගයේ එංගලන්තය පරාජයටපත් වුණොත් අපිට වාසියක් තියෙනවා ඔවුන්ගේ දල වේගය අඩු වෙනවා ඒත් එක්කම අද හවස අෆ්ගනිස්තානයේ සහ නවසීලන්තයේ අතර තරගයක් තියෙනවා ඒ තරගයේ නවසීලන්තයේ පැරදුනොත් ඔවුන්ගේ අර ප්‍රසාද ලකුණු සටහනේ පළමු වෙන තැන ඔවුන්ට අහිමි වෙනවා එතකොට ශ්‍රී ලංකා කණ්ඩායමට දෙවෙනි තැන ඉන්න අවස්ථාවක් ලැබෙනවා ඒ වගේ පොඩි සිද්ධි ටිකක් තියෙනවා මේ තරග ජයග්‍රහණය හරහා රයිට් ඔහොම තමයි වෙන්නේ ඉතින් දැන් ඒක මට මේ කියන්නම තුනක් දැන් ඊයේ තරගයේ බිනුර අපේ ෆාස්ට් බෝලර් එයා ඉන්ජරි එකක් වුණා එයාට බෝල 5යි දාන්න හම්බුනේ ඒක නැති එක දසුන්ට ලොකු ප්‍රශ්නයක් වුණා. ආ මොකද ෆාස්ට් බෝලර් කෙනෙක්ගේ ඕස් 3ක් 4ක් නැති වෙනවා කියන එක T20 මැච් එක ලොකු අඩුවක්. ඉතින් ඒ නිසා ඔහුට සිද්ධ වුණා තව විකල්ප මේ පන්දු යවන්නන්ගෙන් ඒක පිරිමසා ගන්නට. හැබැයි මම හිතනවා බිනුර ඊයේ දවසේ බිනුරගේ පන්දු ආර 3 යවා ගන්න හැකියාවක් ලැබුණා නම් ඕස්ට්‍රේලියාව මහා ලොකු රේට් එකක් තියාගෙන දඩබඩ ගාලා උහු ගැහුවට මේ ලොකු පහසුවෙන් සෙල්ලම් කරපු එකක් අපිට පේන්න තිබුණ නැහැ. නෑනේ පහසුවෙන් සෙල්ලම් කරන්නේ අර ගහපු සොට්ටි කොහොමද ගැහුවේ? දඟලන දෙඟලිල්ල ගහන ටික ගැහුවා. හැබැයි ඒගොල්ලෝ මැච් එක දිනන්නෙත් පන්දු ආර 16 පන්දු පහක් අවසානයේදී. ඉතින් පන්දු 20ක් වගේ තමයි ඉතුරු වෙලා තිබ්බේ. ඒක ඉතින් ලොකු පහසුවක් නෙමෙයි. එහෙන පහසුවක් වගේ නෝන ඕවර්ස් 15ට කලින්වත් මැච් එක ඉවර වෙන්න ඕනේ. රයිට්. ඔහොම තමයි ඉතින් ඊයේ දවසේදී ශ්‍රී ලංකා කණ්ඩායමට ලැබුණු ආගන්තුක සත්කාරය. ඔව් ඉතින් ආගන්තුක සත්කාර නේ නේ ඒක කමෙන්ට් එහෙම ගන්න බෑ. තරහ නෑ. ඕස්ට්‍රේලියාව අපි තරහ නෑ. අපි බෝට්ටුවෙන් එන්නේ නෑ. එච්චරයි. රයිට් ඉතින් එහෙම ගැටලුවක් නෑ. අපි බලමු ඊළඟ මැච්වලදී මොකද වෙන්නේ කියලා. ඊළඟ මැච්වලත් ශ්‍රී ලංකා කණ්ඩායමට පොඩි වාසියක් තියෙනවා. මොකද නවසීලන්තය සහ ඇෆ්ගනිස්තානය තමයි අපිට හම්බ වෙන්නේ. හැබැයි අද තරගයේ ඇෆ්ගනිස්තාන කණ්ඩායම සහ නවසීලන්ත අතර තරගයේ නවසීලන්තය පරාජයටපත් වුණොත් ඒ මානසිකත්වයත් එක්ක තමයි ලබන සෙනසුරාද අපිට නවසීලන්තය හම්බ වෙන්නේ. ඒකේ පොඩි වාසියක් අපිට තියෙනවා. ඊට පස්සේ අපිට දින්න නෑ අද දවසේ නවසීලන්තය ඇෆ්ගනිස්තානයට පැරදුනොත් එතකොට නවසීලන්තය අපිට සෙනසුරාද හම්බ වෙන්නේ අර පරාජිත මානසිකත්වයත් එක්ක. එතකොට ඒකේ වාසියක් අපිට තියෙයි. ආ එතකොට දෙගොල්ලම පැරදිලානේ. දැන් අපිත් පැරදිලානේ තින්න යන්නේ. ඔව් අපි පරාජිත මානසිකත්වයෙන් යන්නේ. එතකොට සමබරයිනේ. සමබරයි. ඒ කියන්නේ මේ මැච් එක පැරදින්න හේතුව අපි දිනල ගියපු එකද? නෑ ඒක නෙමෙයි නෑ ඉතින් ඔයා කියන්නේ දැන් මේ සමානයි නම් ඉතින් එයාලත් පැරදිලෙනවා අපිත් පැරදිලෙනවා එතකොට සමානයි ඒකටත් වැඩිය දැන් සාමාන්‍ය නවසීලන්තයටයි දකුණු අප්‍රිකාවටයි ඉතිහාසෙදම තියෙන පොඩි අවාසනාවන්ත ගතියක් ඒ කියන්නේ ඔවුන් අවසන් තරගයකට මුහුණ දුන්නත් පරාජය වෙනවා එහෙම පැරදිලා තියෙන මේ ඉතිහාසෙ පුරාවට මේ ඉතින් ඒ අතින් ශ්‍රී ලංකා කණ්ඩායමට වාසියක් තියෙනවා වාසනාව සහ මං කියන්නේ අර වාසනාව සහ ග්‍රහ බලපෑම ඒ කියන්නේ සෙනසුරු ඒ දේවල් තියෙනවා. ඉතින් කොහොම වුණත් සෙනසුරු බලපෑයි මොකද සෙනසුරා දන්නේ මැච් එකේදී. හරි. සෙනසුර බලපෑවත් මම හිතන්නේ කුජ හතේවත් තියෙන්න ඕන මම හිතන්නේ නවසීලන්ත කණ්ඩායමට. මේක අපි තව ඉස්සරහට කතා කරගෙන යන් අපි මේ විදිහට අපි අද මේ සෙග්මන්ට් එක කරන්න හේතුනේ අපි බැලුවා කොහොමද ශ්‍රී ලංකා කණ්ඩායම කොච්චර ඉස්සරහට එයිද කියලා. දැන් ඔවුන් හොඳ තැනක ඉන්නවා. මේ මැච් එක පරාදේ වුණත් පරාජය වුණත් අපි බලමු ඉස්සරහට කොහොමද වෙන්නේ කියලා මේ සෙග්මන්ට් එක අපි දිගටම කරනවා. ඒකට හොඳම කෙනා මම ආයෙමත් කියන ශිවාන් අපි සම්බන්ධ කරගෙන ඉන්න. රයිට් එහෙනම් අපේ YouTube channel එක subscribe කරන්න, Facebook එක follow කරන්න, like කරන්න, comment කරන්න. අපි man of the match segment එකකින් ආයෙමත් හම්බෙමු. ජය වේවා. ජය වේවා. ඉවරයි. අපි නැහැ.